අපි සක්සස්ෆුල් මිනිස්සු වුණාට පස්සේ අපිට 10,000 followers ලා. සීන් එක අහවල්කෝ දැන්. කිව්වම අපේ ගෝල් එක හරි. පොඩි දෙකම අරන් ඇවිල්ලා. එකක් නම් ගෙදර අරන් ඉන්න ඕන. එකක් නම් ගෙදර අරන් ඉන්න ඕන. අවුලක් නෑ බං ඉඳපන්. ඉතින් උස තියෙනවනේ එතකොට මේකේ. නෑ අවුලක් නෑ. මං කොහොමත් පුරව දවසයි නේ. කමක් නෑ බං. හරි. ඕකේ. ගයිස් පටන් ගත්ත ගමන් මම මට වීඩියෝ කරනවා හරියන්නේ නෑ කොල්ලෝ. මේ කොල්ලෝ කැපේ ඉන්නේ. කොල්ලෝ කැපේ ඉන්නේ. අපි කොල්ලෝ අපි දැන් මොකද්ද අපේ ටාගට් එක? අපේ ටාගට් එක ගත්තොත් එහෙම අපි ඉස්සරහට කරන්න ඉන්නවා මොනවද? උඹ තමයි ඉතින් අයිඩියා එක දුන්නේ. අයිඩියා එක දුන්න මනුස්සයා කියපන්. මිලියනර්ස්ලා වෙන්න හිටන්. අපි මිලියනර්ස් අපි වීඩියෝ එක කිව්වට ඇත්තටම ඒක තමයි වෙන්න ඕන. හරිද? ඊළඟට කියන්නේ. ඒ හින්දා අපි හිතුවා දැන් මේ ඔව්. මුගේ අයිඩියා එක මේ අයිඩියා එක අපි හිතුවා අපි පොඩ්ඩක් ඒක ක්‍රියාත්මක කරොත් හොඳයි කියලා. ඔව් ක්‍රියාත්මක ක්‍රියාත්මක කරන ගමන් ඉන්නේ හරි. ගණන් ගන්න එපා. මේ මෙතන මේ තියෙන පොඩි චැනල් එක. ඔව්, first channel එක. ඔයාලට පේන්නේ මෙතන ඒ වුණාට ගොඩක් දේවල් එනවා. ඔව් දැන් ගොඩක් දේවල් මෙතන වීගෙන යනවා මේ අවස්ථාවේ මෙතන. අපේ මෙහෙ කොල්ලෙක් බයිනෑන්ස් කරනවා. මේක හරියයිද දන්නේ නෑ. මේ හරි ගියොත් ගොඩ. මෙහෙ කොල්ලෙක් ඩ්‍රොප් ෂිපින් කරනවා. ඩ්‍රොප් කරනවා. අර එහා පැත්තේ ඇවිත් අපි අපි ටැග බැලමු වෙනස වෙන්නේ නැහැ. හරි හරි හරි. සීන් එක අහවල්ලකෝ. හරිද? මත් එක්ක බෑ මං. හරි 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 නේද මත් එක්ක බෑ හරිද? පොඩ ගෑවන්නේ බං කරන්න බෑ. අයියෝ. හරි. සීන් එක අහවල්කෝ දැන්. කිව්වම අපේ ගෝල් එක ටිකක් අමාරුයි ටිකක් අමාරුයි. පොඩ්ඩක් කොහොම හරි. හරි. දාඩියක් දාලා ඉන්නේ. දැන් නම් අමාරුයි බං අපිට වෙන වෙනම තමයි කරන්නේ. ඔව් බං නැත්තම් මේක හරියන්නේ නෑ. හරි. ෆස්ට් ටයිම් තමයි ඒ වුණාට මෙහෙම හරියන්නේ. හරිද? හරි. හරි. හරි, අපි දැන් සීරියස් වෙමු. සීරියස් වෙමුකෝ. දැන් මේක දාන්නේ අපි සක්සස් වුණොත් විතරයි හරිද? අනිවාර්යයෙන්. මේක දැන් හරි. දැන් මේක දැන් දාන්නේ නැද්ද? නෑ මේක දැන් දාන්නේ නෑ හරිද? ඔව්, දැන් දාන්නේ දැන් අපි සක්සස් වුණොත් තමයි දාන්නේ. මේක පොඩි ක්ලිප් එකක් ආවේ බිෆෝර් හැන්ඩ් ගන්න එක. ආ බිෆෝර් හැන්ඩ්. වීඩියෝ එකට කලින් ගන්න ක්ලිප් එකක් හරිද? ආ ආ ආ. අපි සක්සස්ෆුල් මිනිස්සු වුණාට පස්සේ අපිට 10,000 followers ලා. හරි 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 මං කියන්නේ අපිට 10,000 followers ලා මේ ආවට පස්සේ ඔය මේක දාන්න අපි කොහොමද අපි පටන් ගත්තේ කියලා. අනිවාර්යෙන්. පිස්සු වෙන්නේ පටන් ගන්න දෙන්නේ. පිස්සු දෙන්නේ පටන් අරන් පස්සේ මේ තත්ත්වෙ ඉන්නවා. ඔව් ඒ අවුලක් නෑ. ඉන්නවා අවුලක් නෑ. කොල්ලෝ කැපේ ඉන්නේ. ඔව්, කොල්ලෝ කැපේ කොල්ලෝ කැපේ ඉන්නේ. හරි. Horse before horse. මේව නෑ හරි මේ කොල්ලෝ මේ නරක වචන කියන මන් දන්නේ නෑ මේ කොල්ලා. මට දිරි වෙයි. හරිද?.